ලංකාවම හෙල්ලිලා යනවා මේ අඬට ලංකාවේ කොහෙවත් තීච්ච නැති අපූර්ව හඬක් මේ ආදරය වෙනුවෙන් කියවෙන ගීත යනවා නාත්තන්ඩියට මේ ගායකයා කවුද කියලා හොයන්න දවස් 3ක් ගත කළ නාත්තන්ඩිය මම වෙනවා උන්න හැමුණ ගහන්නේ ආයුබෝවන් සියලු දෙනාට අරුණ චැනල් එක වෙනුවෙන් අරුත දුට ගී රස වැඩසටහනේ අපි තවත් ගීතයක් ඕගොල්ලෝගේ රසවින්දනය සඳහා තෝරගත්තා ඒක ඇත්තටම ආදරණීය ගීතයක් ඒකේ විස්තර අපේ ශිල්පී අශෝක පැහැදිලි කරයි ඉතින් ඒ තෝරගත්ත ගීතය තමයි ප්‍රියා සූර්යසේන महतागे अंदूर अंदूर मगेन गीते तोड़ मे गीते एतम अभी मे गीते अलुत् विधि वेडकुत् योदागन अधस्कर एक अभीट कीबोर्ड वादने दायक विनवा गिहान खनिष्क मल्ली थिंक यागे ये सहयोगी तेक् मे गीते रसविंदी नतमाय अभी ओगुलांट आराधना करे मे गीते विचारे करान्न शिल्पी अशोक निहाल आयुबोन केल आदरे पिटिगन्न आयुबोन अशोक आयुबोन अरुण अशोक वेट गीते विचारे करान्न आस्था होंदे स्तुति मे मट जीते लभिच्च मे लोकम गक मे प्रिय उपदन अवस्था मे अवस्था मेडियम आदर करना गायक मम बेडियम आदर करना गीते मगे जीवित संबंध गीते आदरणीय गीते अतीत संबंध अभी एक पशु अभी बल गीते मे गीते निर्माण मे नातंडीन गम्माने यटिकलांपंतुकीन समुपाकार संगमे हिटपू कैशियर महत्वा सिंह काले वेडकरपु अपे आदरणीय प्रिया सूर्यसेन सहोदर संगीत हदार मीन हितिया इतुमा अध्यापने लभ्य पासल मादंपे सेंट्रल आट हमीनो महिपाल के मे गुरु भवते संगीताचार्य वर अगे मग पेन्यूम प्रिया सूर्यसेन की मे अद्वितीय गायक अपट लभ्य मूल बीजे व्यपरी नेतंदी या इतने तमा मे गमन आरंभ करेंगे या ताम आदरण सीपत करना महिपाल सर मे वो हत्या दशके रोहन मध्यम राल के महत्य की याद खुडावे मे अंदगोलू भीरी पासला तीन शिविराज के एक हिटी आचार मंडल हिटी गुरु बहुत उत्तम मे रोहन मध्यम राल की महत्व रोहन मध्यम राल महत्व एक दस में हत्या गीते लीवे मगे वयस मट सामान्य और दा हत काल गीते गुण दी एक मैं रूप हाँ कुत्ती गीते हाँ वो गीते हाँ मम ऐनो नात्तांडी मे गायक कौद के हाँ दवा तुन गतक नात्तांडी ममेनो उन्ने मुनगे हाँ ये अतिथि अति गीते मठ गोड़क संबंधित अभी गीते अरते पड़ बल मुकदमी मे प्रिया सूर्यसेन की अभी मे लंका तम जनप्रिय गायक हम तनु निर्मापक यागे लसन सिंधु टीका हेट दवसे किल सरसत ये सिंधु तुना इक मे प्रिया महत् अंदर अंदर गीते सिंधु तटिया एल हेत देखे हेत्या निर्माण हेत देखे एल देखतेनो मे लंका हेल्लीना मे आंट लंका कोई अपूर्व हंडक मे आदर वेनवेन केवन गीत पुतम लसनट की मे अपूर्व हंडक किसी में तेनक नहीं आंडक मंगिता प्रिया सूर्यसेन की आंट सामान तीन वकील लंका ये तरह अपूर्व तीन हंडक अभी उत्साह मुखिया अभी बैग अभी हर आशा ये तन एंड अभी बल मे गीते गीते अरुण मे अट मे पार मे अभी सिटाने सहोदर की मे अट उपकार मे दर्वेक्की बाधने अभी गीतासारे मेक करना कल बल बुल
अंदुर अंदुर मागे सुंदुर सुंदुर मागे नयनु मैनविदा तनिकर एली नयनु मैनविदा तनिकर एली अंदुर अंदुर मागे सुंदुर सुंदुर मागे නොයින මෙන විදා තනිකර එළි නොයින මෙන විදා තනිකර එළි දැන් මෙතන කියවෙන්නේ මේ අඳුර අඳුර මගේ සුඳුර සුඳුර මයි කියන්නේ මම ඉන්නේ අඳුරේ යන මන් තනි වෙලා එනවා අඳුර කියන සමනේ තරුණ වයසේ එනකොට තරුණ ජවයත් එක්ක එනකොට තමන්ට මේ ආදරේ නැති හින්දා අඳුරක් තියෙනවා ආදරේ හැම තමා ආලෝකෙ ලැබෙන්නේ සුඳුර සුඳුර මගේ ඔයා තමයි මගේ සුඳුර මේ ආලෝකේ නැති කරන්න ඔයා තමයි නොයින මෙන විදා තනිකර එළි ඒ කියන්නේ මාව එළිය කියන්නේ ඔබේ හදවතින් මාව එළියට දාන්න බා. මේ එළිය කියන්නේ මේ එළිය කියන්නේ මේ අවුට්සයිඩ් නෙමෙයි. මේ හදවතින් එළියට දාන්න එපා. මාව අතාරින්න එපා. අතාරින්න එපා. මේ බොහොම ආයාචනාත් ස්වරූපයෙන් බොහොම ආදරෙන් කියන නොවේනි මනවිදා තනි කර එළිය අපි බලමු. ගනරේ කලුවර තනියම කුටියේ ගත කළ දිවියේ රස දැන් එළිවේ ගණරෑ කරවල මේ කරවල මේ ගණරෑ මේ කරවල කියන්නේ මේ මගේ හදවත කරවල මේ කියන්නේ මේක ගැන තමයි තනියම කුටි මම හදවත කුටි මම තනි වෙලා ඉන්න මොකද මට කවුරු ඕනේ මෙතනට මේ ආයෝජනය කරන්න මට එන්න කවුරු ගත කළ දිවියේ රසතෙන් සීවේ. එහෙම ගත කළ දිවියේ රසතෙන් සීයට එනවා. දැන් ඔයා මට ලැබුණොත් මං කොහොමද අත්විඳින්නේ? ඒ අද්දැකීම අත්විඳිනේදී. කුටියේ කෙළවර එළියක් දිස්වේ. එළිය සොඳුර මගේ නිවාදෙමු පසු දුන්නෙත් පීඩා දනිමි පෙරදා පෙම්මෙලි විහිදා පෙම්මෙලි විහිදෙනවා දැන් නම් මේ ළඟට ඇවිල්ලා යන්න පෙම්මෙලි විහිදා නිවාදෙමු පසු ඒ අතරේ පොඩි පොඩි ප්‍රශ්න ඇතිලා නිවන වෙලාවලුත් තියෙනවා එහෙම තියෙනවනේ ජීවිතේ හරි ලස්සනයි දුන්නෙත් පීඩා දනිමී පෙරදා එහෙම වුණා මට හරි පීඩාවක් මම පුදුම විදිහට හිතින් දුක් විඳා හරි පීඩාවක් ඒ පොඩි මොහොතට දනිවි පෙරදා ඒ කියන්නේ මම දන්නවා ඉස්සෙල්ලා විච්ච දේව පෙරදිනවල සදා කාලිකය අඳුරේ රැගිනිය ඔබ හැර යන්නට සදාකාලිකයි අඳුරේ රජිනිය. ඒ කියන්නේ අඳුරට රජිනියක් කියලා මේ අඳුරේ රජිනිය නෙමෙයි. මගේ අඳුරට ඔයා රජිනියක් වුණා. මගේ අඳුර නැති කරන්න. ඔබ හැර යන්නට නොදේවි මගේ සිත. ඔයා දාලා මං මගේ ජීවිතේ කවදාකවත් යන්නේ අපි සදාටම එකට ඉමු. මොනතරම් ආදරණීය මොනතරම් ආදරණීයයි. බලන්න කොච්චර කොච්චර ආදරෙන් ලියුවාද කියලා මේව ලියවෙනවනේ මිනිස්සුන් ගැතින්නේ. මේව ලියෙන් මේ ආදර බර හංගුම් මේව ලියනවා. ඉතින් එහෙනම් මේ ලස්සන ගීතයක මේ අර්ථ විවරණයක් කළා. අපි ගීතයත් සම්පූර්ණයෙන් අහලා ඉවරලා අපි සංගීතයනු ගීතය අහලා මේ රසවිඳිමු.
सुंदर